ඔබේ නිවස වටා ලුණු ස්වල්පයක් ඉසින්න. ප්‍රතිඵල ඔබව මවිතයටපත් කරાવી. අපි අද කතා කරන්න යන්නේ කොයි ගෙදරකත් තියෙන කවුරුත් පාවිච්චි කරන ලුණු ගැන. ලෝකයේ පුරා තියෙන රටවල් 200 ගානෙන් ලුණු පාවිච්චි නොකරන කිසිම රටක් නැහැ. ඒ තරමටම හැමතැනම ලුණු පාවිච්චිය පැතිරලා තියෙනවා. හැබැයි බොහෝ තැන්වල ලුණු පාවිච්චි වෙන්නේ ආහාර රසවත් කරන්නයි, ආහාර කල් තියාගන්නයි විතරයි. නමුත් ලුණු වලින් තවත් බොහෝ ප්‍රයෝජන ගන්න පුළුවන් කිව්වොත් ඔබ විශ්වාස කරනවද? ලුණු ආහාර කල් තියාගන්න පාවිච්චි වෙන ප්‍රධානම හේතුව තමයි ඒන් විස බීජ විනාශ වෙන එක. මේක නිසාම දීර්ඝ කාලයක් තිස්සේ ලුණු ගෙවල් දොරවල් වල පිරිසිදු භාවය රැක ගන්නත් පාවිච්චියට ගැනෙනවා. ලුණු වල අනිත් පිරිසිදු කරන දියරබල වගේ කිසිම විෂ වර්ගයක් අඩංගු වෙන්නේ නැහැ. ඉතින් අපි අද ඔබට කියන්න යන්නේ ඒ විදිහට ලුණු පාවිච්චි කරලා ගෙදර වැඩ පහසු කරගන්න පුළුවන් ක්‍රමවේද කීපයක් ගැන. නිකමට කරලා බලන්නකො මේ දේවල් මොනතරම් දුරට සාර්ථක වෙනවද කියලා. කූඹින්ගෙන් ආරක්ෂා වීම. අපිට තියෙන ලොකුම ප්‍රශ්න වලින් එකක් තමයි කූඹින්ගෙන් කෑම ආරක්ෂා කරගන්න එක. වතුර පුරවපු බේසමක හරි කකුල් වලට වතුර දාපු පීරිසි තියෙන මේසෙක හරි තිබ්බේ නැත්නම් කෑම ಜಾති කුඹින්ගෙන් බේරගන්න එක හරිම අමාරු වැඩක්. නමුත් මේකට විසඳුමක් විදිහට ලුණු පාවිච්චි කරන්න පුළුවන්. ඕනෑම කෑම භාජනයක් වටේට ලුණු ටිකක් ඉහලා බලන්න කූඹි එන එක නිකන්ම නවතිනවා. මේකට හේතුව තමයි ලුණු වලින් කූඹි විචලනය වෙන එක. ලෝහෝපදැමීම. ලෝහ වලින් හදපු පිත්තල පහන්, රිදී හැඳි වගේ දේවල් ටිකක් කල් යද්දි පාට අඩු වෙලා දුර්වර්ණ වෙනවා. මේකට පාවිච්චි කරන්න පුළුවන් රසායන ද්‍රව්‍ය හැමක් තියෙනවා. හැබැයි ලේසිම වැඩේ තමයි ලුණු පාවිච්චි කරන එක. ලුණුයි විනාකිරි මිශ්‍ර කරලා හදපු පේස්ට් එකක් රිදි කෑල්ලකින් අරගෙන මේ ලෝහ භාණ්ඩ පියදලා බලන්න. ඊටාම හොඳින් දීප්තිය මතුවෙනවා. වීදුරු පිස දැමීම. වීදුරු සහ කණ්ණාඩි වල තියෙන ඉවත් නොවන පැල්ලම් ලේසියෙන් අයින් කරගන්නත් ලුණු වලින් පුළුවන්. මේ සඳහා භාජනයකට උණු වතුර අරගෙන ලුණු පුළුවන් තරම් දිය කරලා ස්පොච් එකක් අරගෙන වීදුරු පිහදාලා බලන්න. ඉක්මනින්ම දීප්තියක් ලැබෙනවා. වගේම කාලයක් යනතුරු ආයෙත් පැල්ලම් ඇති වෙන එක පවා වලකිනවා. සිංක් වල අවහිර ඉවත් කිරීම. සිංක් වල වතුර බැහැලා යන බටේ හිරවන ප්‍රශ්නේ අපි කාටත් වෙනවා. නමුත් මේ කරදරයටත් ලුණු වලින් විසඳුමක් ගන්න පුළුවන්. කරන්න තියෙන්නේ උතුරන වතුරේ ලුණු දිය කරලා උණුවෙන්ම සිංක් එකේ සිදුරට හලන එක. ලේසියෙන්ම ඇතුලේ පැටලිලා තියෙන කෙස් සහ කුරු තට්ටු ගැලවිලා ගිහින් සිංක් බටේ අවහිරතාවය ඉවත් වේවි. තිබෙන දුර්ගන්ධය පවා නැති වෙලා යනවා. හැම ලස්සන කරගන්න ලුණු කුඩුයි ලැවෙන්ඩර් තෙලුයි මිශ්‍ර කරලා ඉතා හොඳ ස්ක්‍රබ් එකක් හදාගන්නත් අපිට පුළුවන්. ඔබේ සම මතු පිට එකතු වෙන මැරුණු සම ඉවත් කරලා කුණු දෝවිලි සහ තෙල් තට්ටුව ඉවත් කරගන්න මේ ඉතාම හොඳයි. ලුණු වලින් සමේ කූප විවෘත වුණාම ලැවෙන්ඩර් තෙල් ටිකයි ලුණු වලින් සමේ කූප විවෘත වුණාම ලැවෙන්ඩර් තෙල් ටික හොඳින් උරා ගැනීම සහ ලැවෙන්ඩර් තෙල් ටික හොඳින් උරා ගැනීම නිසා එල්ලා වැටෙන හැම නැවතිලා නිරෝගී වෙනවා. මේ වැඩේ නිතර කරොත් ලස්සන සමකට හිමිකම් කියන්න ඔබට ඉතා පහසුවෙන්ම පුළුවන් වේවි. දත් සුදු කර ගැනීම සහ මුඛ සෞඛ්‍ය රැක ගැනීම. ඔබේ දත් සුදු කරගන්න පහසුම ක්‍රමය තමයි බේකින් සෝඩා සහ ලුණු මිශ්‍රණයකින් දත් මදින එක. මේකෙන් ඔබේ දත්වල තියෙන කහට සේරම ඉවත් වෙලා එකපාරෙන් සුදු වෙනවා. ඒ වගේම නිතර ලුණු වතුරෙන් කට හේදුවාම උගුරේ ආසාදන හැමත් අඩු කරගන්න පුළුවන්. දත් කැක්කුම අඩු කර ගැනීම. දත් කැක්කුම් තරම් අපහසු වේදනාවක් තවත් නැති තරම්. ගොඩක් වෙලාවට දත් කැක්කුම එන්නේ රැට නිසා බෙහෙතක් හොයාගන්නත් අපහසුයි. ඒත් ලුණු මිශ්‍ර උණු වතුර කටේ පුරවාගෙන විනාඩි 2ක් ඉඳලා බලන්න. දත් කැක්කුම නිකන්ම අඩු වෙලා යන හැටි. දිගටම වේදනාව දෙන උෂ්ණ ගෙඩි තියෙන කොටත් මේ වැඩේ කරලා සහනයක් ගන්න පුළුවන්. රෙදි වේලන එක වාසනාවට ලංකාවේ නම් හිරුවලියේ අඩුව නැතුව තියෙනවා. ඒත් ශීත කාලෙට වෙන රටවල් වල ලොකු වදයක් විඳිනවා රෙදි වේලා ගන්නකොට රෙදි ඇකිලෙන නිසා. මේ සඳහා විසඳුමක් විදිහට රෙදිවල සබන් ගියාට පස්සේ ලුණු වතුරෙන් හොද ගන්න පුළුවන්. එතකොට රෙදි ඇකිලෙන එක නවතිනවා. කන්න විතරක් නෙවෙයි. පාවිච්චි කරන ලුණු වලින් මොනතරම් ප්‍රයෝජන ගන්න පුළුවන්ද බලන්න. ඉතින් යාළුවනේ, ඔයා අපිව තවම subscribe කරලා නැත්නම් පහත බටන් එක click කරලා අපිව subscribe කරන්න. ඒ වගේම ඔයාට මේ වීඩියෝ එක වැදගත් වුණා නම් like කරලා comment කරලා share කරන්න. ඔයාට සුබ දවසක්.